Hi guys, welcome to Hiru vlog. ඔන්න අද මම ඔයත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ ස්ටඩි vlog එකක්. ඉතින් මේකේ එක දවසක හවස් වල වැඩ සහ ඊට පහවදා දවසේ උදේ වැරුවේ වැඩ ටික කොහොමද උනේ කියලා මම ඔයත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් ඒ නිසා දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. තාම මාව ඔයා subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගෙන යන්න. අද උදේවරුවේ මට වැඩ කරගන්න බැරි වෙච්ච හේතුව තමයි අපි කාමරේ චුට්ටක් පේන්ට් කරලා චුට්ටක් වෙනස් කරා. ඔයාලා දකින්න ඇති කලින් නම් අපේ කාමරේ තිබුණේ පින්ක් කලර් එකට. ඉතින් දැන් අපි ඒක චේන්ජ් කරා වයිට් කලර් එකට. කාමරේ පේන්ට් විතරයි තාම කරේ. තාම මුකුත්ම ඩෙකරේෂන් කරේ නෑ. මම හිතනවා මට ඉක්මනට කෙසේ වෙතත් අනිවාර්යයෙන්ම ඔයාලත් එක්ක room makeover vlog එකක් share කරගන්න පුළුවන් වෙයි කියලා. එහෙනම් මුලින්ම මගේ මේසේ හදාගෙන ඉමු. හරි මම මගේ මේසේ අස් කරගෙන ඉවරයි. ඉතින් දැන් තියෙන්නේ ස්ටඩි වැඩ ටික පටන් ගන්න එක. මම to do list එක හදාගෙන තියෙන්නේ. ඉතින් ඒකට අනුව වැඩ ටික පටන් ගන්න තමයි දැන් තියෙන්නේ. ඔතනදී මම අර අපි සාමාන්‍යයෙන් ගත්තම් පස්සේ ටියුට් එක ඒ ටියුට්ස් වල තියෙන්නේ අර ස්ටේපර් එක එළියට පේන්නේ නැති වෙන දෙකම අර නැතුව පිටකව දෙකම එකට එන්නේ නැති වෙන අර මැදින් ගාලා එහෙම try කරන්නේ. හැබැයි එහෙම ගහන්න බැරි වුණා. පස්සේ තමයි දැක්කේ ටියුට් එකේ එහෙම නෙවෙයි ගහලා තියෙන අපි වෙනදා ගහන විදිහටම කියලා. කොණ්ඩේ ලෙහාගෙන පාඩම් කරන එක ගන්න අමාරුයි. හැබැයි මම කොණ්ඩේ පීරනත් හරියම අකමැති. හැබැයි finally I did it. දැන් මම කරන්න යන්නේ කලින් දවසේ මට ෆ්ලෑෂ් කාඩ් ඔක්කොම ටික ඉකෝන් වල කරගන්න බැරි වුණා. ඉතින් ඔතන ඉඳන් කරන්න තියෙන ෆ්ලෑෂ් කාඩ් ටික හදන්න තියෙන ෆ්ලෑෂ් කාඩ් ටික දැන් මම හදන්න තමයි යන්නේ. Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine. We wanna chase the night. Just two hearts running wild. Never sleep, never stop. As we shout from the top, we're gonna be two hearts running wild. Now the morning is the afternoon. සමහර වෙලාවට මටත් පාඩම් කරන එක එපා වෙනවා. පාඩම් කරන එක නවත්තලා දමලා ගහලා ඉදා ගන්න වෙලාවල්, කාටුන් බලන වෙලාවල්, ටීවී බලන වෙලාවල්, ෆෝන් එක බලන වෙලාවල් ඕන තරම් තියෙනවා. හැබැයි ඒක අපි ප්‍රතිඵලයක් එන්නේ නැහැ. අපේ රිසර්ච් එක වැඩි කරගන්න උදව් වෙන්නේ නැහැ. අපි දිනන්නේ අපි සාර්ථක වෙන්නේ අමාරු කාර්යවල වලදී පවා මහන්සියලා කැප වෙලා වැඩ කරොත් අපේ හීනේ වෙනුවෙන්. ඉතින් ඇත්තටම කොච්චර උපදෙස් දුන්නත් කොච්චර මොටිවේට් කරත් කොච්චර මොටිවේට් වීඩියෝස් බැලුවත් මටත් එපා වෙනවා. හරි දැන් මම මේ හදන්නේ මම අලුතින් පටන් ගත්ත වැඩක්. හැම සබ්ජෙක්ට් එකකම හැම ලෙසන් එකකම
හදන්න පුළුවන් ඔක්කොම ප්‍රශ්න එක හදලා උත්තර ලියන. ඒ කියන්නේ මුලින්ම ප්‍රශ්න 10ක් හදලා ඊට පස්සේ ඒකට උත්තර ලියලා ওই විදිහට කරගෙන යන. ඒක තමයි දැන් මම මේ කරන්නේ. මේක ප්‍රොඩක්ටිව් වෙවි. මොකද මුලින් පටන් ගත්ත එකනේ අනිවාර්යෙන්ම ප්‍රොඩක්ටිව්. ඉතින් ඒ නිසා බය නැතුව කියන්නේ try කරලා බලන්න. ඒ කියන්නේ ඒක ගොඩක් හොඳයි. දැන් මම පාඩම් කරලා ඉවරයි. ඉතින් ඒ නිසා මම දැන් මගේ මේසේ අස් කරලා නිදා ගන්න තමයි හදන්නේ. නිදා ගන්න කලින් මම කලින් දවසේ රෑ කියන්නේ හෙට කරන්න තියෙන වැඩ ටික අද to-do list එකකට දා ගන්නවා. ඉතින් ඒක තමයි මම දැන් කරන්නේ. එතකොට හෙට උදේ නැගිටිද්දී අපිට අයිඩියා එකක් තියෙනවා අද දවසේ සම්පූර්ණ කරන්න ඕනේ මොනවද කියලා. ඉතින් දැන් මම වතුර බෝතලෙත් අරගෙන නිදා ගන්න තමයි යන්න හදන්නේ. පොය දවසට කලින් දවසේ රෑ අහස බලන්නකො හරිම ලස්සනයි. හඳත් හරිම ලස්සනයි. ඒ වගේම තරුත් ගොඩක් තියෙනවා. එහෙනම් අපි හෙට හම්බෙමුද? හෙට කිව්වට හෙට මොකද වෙන්නේ කියලා මේ වීඩියෝ එකේ තියෙනවා. ඒ කියන්නේ මේක දවස් දෙකක වීඩියෝ එකක්. එහෙනම් අපි ඉක්මනට හම්බෙමු. හලෝ. ඔන්න ආයෙත් මම ආවා. good morning හැමෝටම. ඔන්න අද පොය දවසේ කියන්නේ ජනවාරි 25. ඉතින් අද දවසේ උදේ කොහොමද ගෙවුනේ කියලා ඔයාලට මේ කොටසෙන් බලා ගන්න පුළුවන්. මේ ඉන්නේ අපේ කුකී නංගි. මම දන්නවා මගේ වීඩියෝස් මුලින් ඉඳන් බලන කට්ටිය මෙයාලා කොහොමත් අඳුරනවා. මෙයාලගේ පොඩි කාලේ ඉඳන්ම වීඩියෝස් මං ගාව තියෙනවා. හරි. අද ටැකිලි ටිකක් පරක් වුණා. මොකද අද වෙනදාට වඩා ටිකක් සීතලයි. සීතල දවස්වල සාමාන්‍යයෙන් ගොඩක් වෙලා නිින්ද යනවා. ඇත්තටම නිින්ද යනවට වඩා ඇඳෙන්නේ නැගිටින්න කම්මැලි. මං හිතනවා ඔයාලත් එහෙම ඇති කියලා. ඉතින් මම කලින් දවසේ රෑ නිදාගද්දී මගේ ස්ටඩි ටේබල් එක හදාගෙන තමයි ක්ලීන් කරගෙන තමයි නිදාගත්තේ. back to study. Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine. We wanna chase the night, wanna dance to the light, pull the stars from the sky, just two hearts running wild. Never sleep, never stop, as we shout from the top. We're gonna be two hearts running wild. Now the morning is the afternoon. දැන් මම කරේ නෝටිස් ලියාගත්තු එක. මොකද මම ආයෙත් ඉංග්‍රීසි කරන නිසා. හරි. මම ඊළඟට ගේන වීඩියෝ එක තමයි මම හිතාගෙන ඉන්නේ ස්ටඩි ටිප්ස් වීඩියෝ එකක් ගේන්න. කොහොමද හිතන්නේ මම දැනට හිතාගෙන ඉන්නේ ස්ටඩි ටිප්ස් වීඩියෝ එකක් ගේන්න. ඒ වගේම මම හිතුවා ආය සතියකට වීඩියෝස් දෙකක් විතර ගේන්න. ඒ කියන්නේ ඊදා වීඩියෝ එකයි පුළුවන් වුණොත් බදාදා වීඩියෝ එකක් ගේන්න. පොය නිසා බණ ඇහෙනවා ගණන් ගන්න එපා. හරි. සතියකට වීඩියෝස් දෙකක් තමයි මම ගේන්නේ. ඊදායි පුළුවන් වුණොත් බදාදායි. මොකද ටිකක් එහෙම දාගත්තොත් මට වැඩ කරන්න ලේසි. එතකොට YouTube channel එකයි මගේ ස්ටඩි වැඩයි දෙකම බැලන්ස් කරගන්න ලේසි නිසා. එහෙනම් ඕන මතක තියාගන්න ඉරිදා හවස 3ටයි බදාදා හවස 3ටයි මම vlog එකක් අනිවාර්යයෙන්ම ගේනවා. බදාදා නම් අනිවාර්යයෙන්ම නැහැ. ඊදා අනිවාර්යයෙන්ම ගේනවා. හරි. එහෙනම් ඔන්න අදට මගේ vlog එක මෙතනින් ඉවරයි. මං හිතනවා ඔයාලා vlog එක enjoy කරන්න ඇති කියලා. එහෙනම් මම යනවා. bye bye.